ආදරණීය දරුවනි, මෙවර සාමාන්‍ය පෙළ විභාගය ලියපු ඔබට මේ වගේ අත්පත්‍රිකා විවිධ පන්ති වලින් ඔබට මේ වෙන විට ලබා දෙයි. තව ඉදිරියේදීත් ලබා දෙයි. ඉතින් මෙම සමහර පත්‍රිකාවල තිබෙනවා ලංකාවේ වැඩිම සිසුන් ගණනක් සහභාගි වන පන්තිය කියලා. තවත් සමහර ඒවායේ ෆොටෝ දාලා තියෙනවා දිස්ත්‍රික්කේ පළවෙනිය දෙවෙනිය, ඒ වගේ ලංකාවේ පළවෙනිය හයවෙනිය, ඒ වගේ ෆොටෝ දාලා තියෙනවා. ඉතින් මේවා දිහා බැලුවහම ඔබට නිවැරදිව පන්තියක් තෝරගන්න බෑ. මොකද මේ හැම එකකම මොනවා හරි විශේෂත්වයන් දාලා තියෙනවා. එතකොට ඔබ මේ පන්තියකට ගියොත් ඔබටත් මේ අවස්ථා ලබා ගන්න පුළුවන්ද? ඒ කියන්නේ අයිලන්ඩ් ෆස්ට් ගන්න පුළුවන්ද? ඔය වගේ හිතේ ගන්න පුළුවන්. ඒ නිසා මම මේ පන්තියට යනවා කියලා හිතේ. ඉතින් පුතේ දුවේ එහෙම පන්තියක් තෝරගන්න යන්න එපා. මොකද ඔබ බලන්න මේ ලංකාවේ වැඩිම සිසුන් ගණනක් ඉන්න පන්තියේ කී දෙනෙක් ෆේල් වෙනවද කියලාත් බලන්න. හරිද? දැන් එයාලගේ ළමයි ඔක්කොම පාස් වෙනවා නම් ඔය පාස් වෙන සියල්ලම දාන්න එයාලට ඔය කොලේ මදි. හරි? ඒ නිසා ඔයගොල්ලෝ බලන්න ඒකේ කී දෙනෙක් ෆේල් වෙනවද? ඒ වගේම ලංකාවේ පළවෙනියා දෙවෙනියා ගත්තු ළමයා ඇත්තටම මේ පන්තියට විතරක් ගිහිල්ලාද එහෙම ගත්තේ? ඉතින් ඒවා ඇත්ත තත්ත්වයන් අපි දන්නවා පුතා. අපි කොළඹ ප්‍රධාන පාසල් වල උගන්වන ගුරුවරු හැටියට අපි දන්නවා ඇත්ත තත්ත්වය. ඉතින් අපි හැමතිස්සෙම මේ දරුවන්ව යහමඟට ගන්න උපදෙස් දෙනවා. ඉතින් දැන් මම මේ ලංකාවේම දරුවන්ට කියන්නේ ඔයගොල්ලෝ මෙන්න මේ වැඩ ටික කරන්න. දැන් ඔයගොල්ලන්ට ඇත්තටම පන්තියක් හොයාගන්න අමාරුයි. ඔබේ නිවස කිට්ටුව, එහෙම නැත්නම් ඔබේට ළඟම නගරේ ඔබ යම් පන්තියක් හොයාගත්තොත් ඒ පන්තියට මීට පෙර අවුරුදු වල ආපු ළමයින්ගෙන් කොච්චරක් ෆේල් වෙලා ඇද්ද කියලා ඔබ හොඳ කල්පනාවෙන් සිටින්න. හරි, මොකද ඔබටත් ඒ ඉරණමම අත් වෙන්න ඉඩ තියෙනවා. හරි, අපිට ඒ ඉරණමම, ඒ කියන්නේ අපි ෆේල් වෙන්න යනවද කියලා බලාගන්නේ කොහොමද? මෙන්න මෙහෙමයි. ඔයගොල්ලෝ ටිකක් දවස් මේ පන්තියට යනකොට ඔයගොල්ලෝ බලන්න ඕනේ ඔයාලට යම් කිසි ගණන් ප්‍රමාණයක් හදන්න පුළුවන්ද 12 ශ්‍රේණියේ පළවෙනි වාරයේ ප්‍රශ්න පත්‍ර වලින්. ඔයගොල්ලන්ට අනිවාර්යෙන් පුළුවන් වෙන්න ඕනේ. එහෙම බැරි නම් ඒ කියන්නේ ඔයාලා ඒ පන්තියට ගිහිල්ලා වැඩක් නෑ. ඊළඟට ඔයාලා බලන්න ඔයාලට ගෙදර වැඩ හැටියට යම් කිසි ගැටලු ටිකක් දෙනවද? මේ ගැටලු ඉතාමත් ලේසි මේවා වෙලා වැඩකුත් නෑ. සාමාන්‍යයෙන් ටර්ම් ටෙස්ට් පේපර් එකකට මට්ටමට, එහෙම නැත්නම් රජයේ පේපර් එකක මට්ටමේ මේ නමුත් මේ උගන්වපු ටිකට අදාළ ගැටලු දෙන්න ඕනේ. එහෙම දෙන ගුරුවරයෙක් වෙන්න ඕනේ. මොකද අපි කොච්චර තියරි ඉගෙන ගත්තත් මේ ගණන් හදන්න පුරුදු වුණ නැත්නම් මේ භෞතික විද්‍යාවට ලකුණු ගන්න බෑ. මොකද මේ අපි තියරි ඉගෙන ගන්න ළමයි තමයි ලංකාවේ හැම තැනම ඉන්නේ. සල්ලි දීලා මුදල් ගෙවලා පන්ති වලට යනවා. හැබැයි ඒ ගිහිල්ලත් ෆේල් වෙනවා. අපරාධේ ෆේල් වෙන්නත් මුදල් ගෙවලා. හරි, ඒක අපරාධයක්. ඉතින් එහෙම කරන් වෙයි ඔයාලටත්. ඒ නිසා ඔයගොල්ලෝ හොඳට බලන්න පන්තිය මාරු කරන්න, අභ්‍යාස කරන පන්තියකට යන්න. දැන් ඔයාලට මගේ පන්ති වලට ආවොත් අනිවාර්යෙන් අපි අභ්‍යාස කරනවා. හරිද? දැන් මගේ පන්ති තියෙන්නේ නුගේගොඩ රොටරි ආයතනයේ පමණයි. එතකොට කොළඹ ළමයෙකුට ඒ පන්තියට එන්න පුළුවන්. එතකොට අනිවාර්යයෙන්ම අපි ඉතාම සරලව නිවැරදිව විෂය කරුණු උගන්වනවා. ඒ වගේම ඕනෑම ගැටලුවක් අපි ඉතා සරලව සාධාරණව නිවැරදිව විසඳන හැටි කියලා දෙනවා. ඒ වගේම අපි ළමයි ගොඩක් ගන්නෙ නෑ. ඉන්න හැම ළමයෙකුගේම ළඟට ගිහිල්ලා දුර්වල ළමයි ඉන්නවා නම් ඒගොල්ලෝ ළඟට ගිහිල්ලා ඒගොල්ලන්ට පුරුදු කරනවා මේ ගණන් හදන විදිය. ඇත්තටම මෙහෙම පුරුදු කරන්න ඕනේ මම දන්න අත්දැකීම් අනුව 12 පන්තියේදී පමණයි. ඒ කියන්නේ එයාට ලකුණු ලැබෙනකොට වාර විභාගවල එයාට තනියම කරන් යන්න පුළුවන් ඊට පස්සේ. හරිද? ඉතින් සමහර වෙලාවට ළමයෙක් යම් කිසි විදියකට දුර්වල නම් ඒ ළමයිගේ දෙමව්පියොත්. පොඩ්ඩක් මහන්සි වෙන්න ඕනේ මේ ළමයාත් එක්ක ඉඳලා මේ අභ්‍යාස කරවන්න. හරිද? හැබැයි එහෙම අභ්‍යාස කරන්නේ නැති ළමයෙක් හිටියොත් එයාට පාස් වෙන්න බෑ. හරිද? ඉතින් හැම පන්තියකම යම් යම් ප්‍රමාණයක් ඉගැන්වෙනවා. ඉතින් ඉගැන්වුවට පාස් වෙන්න බැරි ඒ පන්තියම වරද කියන්න බැහැ. මේ ළමයි වැඩ කරන්නේ නැතිකම. ඉතින් මගේ පන්ති වල වැඩ නොකරන ළමයින්ට ඉන්නත් බෑ. මොකද අපි අභ්‍යාස දෙනවා, ඒ අභ්‍යාස බලනවා. බලනකොට වැඩ නොකරන ළමයෙක් ඉන්නවා නම් එයාට එහෙමම නතර වෙන්න වෙන්නේ. ඒතර අපේ පන්තිවල ඉන්න ළමයි හැමෝම A එකකට B එකකට යනවමයි. ඊට පස්සේ ලංකාව පුරා ඉන්න අනෙක් ළමයින්ට අපි උදව්වක් හැටියට අපේ තියෙනවා වීඩියෝ මගින් උගන්වන පන්තියක්. ඒක ගැන මම පොඩ්ඩක් විස්තර කරන්නම්. ඒකට ටෙලිග්‍රෑම් වලින් මට මැසේජ් එකක් එවන්න. ඔබ විභාග ලියන වර්ෂය සඳහන් කරලා එවිට මම ඔබගෙන් තොරතුරු කිහිපයක් ඉල්ල ගන්නවා. ඔබගේ හැඳුනුම්පතේ ෆොටෝ එකක් අවශ්‍යයි සහ තව තොරතුරු ටිකක් අවශ්‍යයි. ඊට පස්සේ ඒකේ අපි මාසෙකට අය කරන රුපියල් 1000ක මුදලක්. එතකොට ඒකෙත් අපි පාඩම් ටික ඒ නියම මිතිය විදියටම හදලා හැම සතියකම පාඩමක් දෙනවා. ඊට පස්සේ අභ්‍යාස දෙනවා. හැබැයි මේ අභ්‍යාස 100%ක්ම මට බලන්න විදියක් නෑ. ඉතින් එතනදී ළමයි උනන්දුවෙන් හිතන්න ඕනේ මම මේ අභ්‍යාස කරලා ඊළඟට මම දෙනවා ඒ සියලුම ගණන් විසඳපු වීඩියෝවක්. එතකොට ඒ වීඩියෝව බලලා ඒ ගණන් ටික පුරුදු වෙන්න ඕනේ. එතකොට මේක අපි වීඩියෝ වලින් දෙන්නේ YouTube video වලින් ලින්ක් එක තමයි එවන්නේ. Telegram වලින් තමයි එවන්නේ. එතකොට මේ වීඩියෝ කිහිප වතාවක් බලන්න පුළුවන්. එහෙම බලලා පුරුදු වෙන්න පුළුවන්. මේ වීඩියෝ අපි මකන්නේ නෑ ඉක්මනට. ඔයගොල්ලන්ට හොඳට පුරුදු වෙන්න පුළුවන්. උපරිම ප්‍රයෝජන ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට යන පන්තියක් තියෙනවා. ඒකේ අපේ 2024 ගොඩාක් ඈත ප්‍රදේශවල ළමයි මට පණිවිඩ එව්වා, මට කතා කරනවා. කතා කරලා කියනවා පළවෙනි වාර දෙවෙනි වාර වෙනකොට ලකුණු 20-30 ගත්තු ළමයි අන්තිම වාර වෙනකොට අපේ පාඩම් ටික බලලා ගණන් හදන හැටි ඉගෙනගෙන ලකුණු 80 85 අරගෙන විභාගෙට ගියා. ඉතින් ඒගොල්ලෝ ඒකක් අරගෙන ඇති. හරිද? ඒ වගේම දැන් 2025 විශාල පිරිසක් ඉන්නවා මේ විදියට සම්බන්ධ වෙලා. හැබැයි ඒ පන්තිවල කීප දෙනෙක් ඉන්නවා පන්තිය මග ඇරෙනවා. ඒ කියන්නේ මම බලනවා වරින් වර කතා කරලා බලනවා මේගොල්ලෝ වැඩ කරලාද, මම එයාලගෙන් කටු වැඩ කොළ ඉල්ලනවා. එතකොට මේ කටු වැඩ කොළ එයාලා දෙන්න අසමත් නම් එක දිගටම සති කිහිපයක්ම ඒ කියන්නේ ඒගොල්ලෝ වැඩ කරන්නේ නෑ. ඉතින් එහෙම අය ඉබේම පන්තියෙන් ඉවත් වෙනවා. හරි. මොකද ඒගොල්ලන්ගේ බලන්න තියෙන මේ විදියට කටු වැඩ කොළ ඉල්ලලා මම බලන එක විතරයි. ඉතින් ඒ විදියට ඔයගොල්ලෝ ගණන් හදන්න ඕන. ඔයාලා යන පන්තිය අනිවාර්යයෙන්ම ගණන් හදන්න පුරුදු කරන පන්තියක් නම් විතරයි ඔයගොල්ලෝ යන්න ඕනේ. ඒ වගේම සමහර පන්ති තියෙනවා තියරි ක්ලාස් කරලා අන්තිම ඊළඟ අවුරුද්දේ පේපර් ක්ලාස් එකට වෙනම මුදල් අය කරනවා. ඉතින් ළමයි ඇත්තටම කියනවා නම් මේ පේපර් ක්ලාස් කියලා වෙනම නෙමෙයි, මේ මුල ඉඳලම යන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ යම් ගුරුවරයෙකු ළඟට යනවා නම් භෞතික විද්‍යාව ඉගෙන ගන්න ඒ ගුරුවරයා වගකීමක් තියෙනවා මේ ළමයාට ඒ උගන්වන්න. ඒක පේපර් ක්ලාස් වලට වෙනමයි, ටියුට් එකට වෙනම මුදල් අය කරන්න. එහෙම නෙමෙයි, මේ යම් වියදමක් යනවා නම් අය කරාට කමක් නෑ කියමු. නමුත් ඊට වඩා ඔයාලට මේ තියරි පන්තියේදීම ගණන් හදලා පුරුදු කරවන්න ඕනේ නියම පන්තියක් නම්. දැන් ඇත්තටම ඉස්සර අපි ගිය පන්ති වල එහෙම කරා. හරිද? ඒ ටියුට් එකත් දෙනවා, ඒ වගේම ගණන් හදවනවා, ඒ ගණන් හදනවා, එහෙම කරා. දැන් ඒක රටාවක් වෙලා පේපර් ක්ලාස් කියලා වෙනම යනවා. ඉතින් ඒකත් හරි භයානකයි. මොකද ඔයගොල්ලෝ තියරි ඉගෙනගෙන පේපර් කරන්න ගත්තාම පේපර් බැහැ. එතකොට ඔයාලා මොනවා හරි දෙයක් ලිව්වහම ඒවට නිකන් ලකුණු දීලා වැඩක් නෑ. ඒ පේපර් කරන හැටි, පේපර් වලට උත්තර ලියන හැටි කියලා දෙන්න ඕනේ. ඉතින් ඒවා ගොඩක් ළමයි ඉන්න පන්තිවල කෙරෙන්නෙත් නෑ. ඉතින් ඒ නිසා ඒවා ගැනත් හිතලා සුදුසු පන්තියක් තෝරගන්න, සුදුසු පන්තියක් තෝරගෙන ඒ පන්තියට යන්න. එතකොට අපේ නුගේගොඩ පන්ති විස්තරය කිව්වොත් අපි 2027 විභාග ලියන ළමයින්ට අප්‍රේල් 6 වෙනි ඉරිදා සවස 1 ඉඳලා 5 වෙනකම් පන්තිය තියෙන. ඒක දිගටම විභාගය දක්වාම තිබෙන්නේ ඉරිදා 1 සිට 5 දක්වා. ඊළඟට 2026 ළමයින්ට තිබෙන්නේ සිකුරාදා 3 සිට 7 දක්වා, ඒකත් විභාගය දක්වාම තියෙන්නේ ඒ වෙලාවමයි. ආයි මගදී වෙනස් කරන්නේ නෑ. ඒ වගේම 2025 පන්තියට අපි ළමයි දැන් ඇතුළත් කරගන්නේ නෑ. මොකද දැන් අපි සිලබස් ඉවර වෙන්න ළඟයි. ගණන් මේ වෙනකොට විශාල ප්‍රමාණයක් හදලා ටර්ම් ටෙස්ට් පේපර් කරලා පුරුදු කරලා තියෙන ඒ පන්තියට තව ළමයෙක් ආවට අලුතෙන් අපිට එයාව අර ගානට හදාගන්න බැරි වෙනවා. එතකොට ඉන්න ළමයන්ටත් පාඩුයි, ඒ එන ළමයටත් වැඩක් නැති වෙනවා. ඒ නිසා 2025 පන්තියට අපි ළමයි ගන්නෙ නෑ. හරිද? එතකොට 26 පන්තියටත් ඒ වගේ ටික කාලයක් ගියොත් ළමයි ගන්නෙ නෑ. ඉතින් දැම්මම එන්න පළවෙනි වාරේ ඔයගොල්ලන්ට ලකුණු අඩු නම් දැම්මම අපේ පන්තියට එන්න, ඇවිල්ලා බලන්න ඊළඟ වාරේ අනිවාර්යෙන් හොඳ ලකුණු ටිකක් ගන්න පුළුවන්. ඊළඟට ටෙලිග්‍රෑම් චැනල් එක හරහා නොමිලේ පේපර් දෙනවා, භෞතික විද්‍යා ප්‍රශ්න පත්‍ර ඕන තරම්. හරි, මාකින් ස්කීම් ටිකත් එක්ක දෙනවා. ඒ නිසා උනන්දුව තියෙන ළමයෙකුට හරි වියදම් නොකර ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. හොඳයි, එහෙමනම් ඔයගොල්ලෝ ඕනම වෙලාවක උපදෙස් අවශ්‍ය නම් කතා කරන්න.